තෙරුවන් සරණයි. නිවෙන තුරුණු සිත් වැඩසටහන අරගෙන 2023 වර්ෂයේ පළවෙනි මාසේ පළවෙනි පොහොය දිනේදීත් අපි ඔබත් එක්ක එකතු වෙනවා. අපි අදත් බොහොම නමස්කාර පූර්වකව ආරාධනා කර සිටියා. බත්තරමුල්ල ශ්‍රී සුදස්සනාරාම සදහම් සෙනසුනේහි ප්‍රධාන අනුශාසක ආචාර්ය පූජ්‍ය මිරිසේ ධම්මික ස්වාමීන්ද්‍රයන්න් වහන්සේට අපි බොහොම නමස්කාරක පූර්වකව ආරාධනා කර සිටියා. අපේ අවසරයි අපේ හාමුදුරනේ. ඒ විතරකම නෙමෙයි අපි අද දිනේදී මේ බත්තරමුල්ල ශ්‍රී සුදස්සනාරාම සදහම් සෙනසුනේහි සිංහල මාධ්‍යෙන් වගේම ඉංග්‍රීසි මාධ්‍යෙන් කියන භාෂාවන් දෙකෙන්ම මාධ්‍යයන් දෙකෙන්ම දහම් පාසල් පැවැත්වෙනවා. ඒ දහම් පාසලෙහි අධ්‍යාපනය හදාරන වගේම හදාරලා මේ වෙනකොට උසස් අධ්‍යාපනය පවා හදාරමින් සිටින තරුණ තරුණියන් දරුවන් ශිෂ්‍ය ශිෂ්‍යාවන් අපි සම්බන්ධ කරගත්තා. අපි අද කතා කරන මාතෘකාව ගැන අපේ ස්වාමින් වහන්සේගෙන් උන්ට තිබෙන ප්‍රශ්න ගැටලු මතු කරන්නට අපි අද කතා කරන්න සූදානම් වෙන්නේ ලෝකය දකින්න එනමුත් නොයැලෙන්න කියන කාරණය ගැන සදහම් කරුණු සාකච්ඡා කරන්න අපි සූදානම් වෙන්නේ. අපේ හඳුරන්නේ මේ මට හිතුණා බුදුහාමුදුරුවෝ දේශනා කරලා තියෙනවා මගේ දැනුම හැටියට වරක මේ රාගය එහෙම නැත්නම් ඇලීම කියන කාරණය ගින්දරට සමාන කරලා. ගින්දර කියන එක අපිට ජීවිතේදී අවශ්‍ය කරනවා. ගින්දර තුළ අපිට යම්කිසි ආස්වාදයක් තියෙනවා. හැබැයි අපි ගින්දරෙහි ඕනවාටත් වඩා ඇලෙන්න ගැලෙන්න ගියොත් ඒක තුලින්ම අපි විනාශ වෙන්න පුළුවන්. මම වැඩසටහනට කලින් වහන්සේත් එක්ක සාකච්ඡා කරනකොට වහන්සේ කිව්වා මේ හොඳ උපමාවක් දුන්නා මේ අඬුව තියෙනකොට අත පුච්ච ගන්නවා වගේ වැඩක් හුඟක් වෙලාවට අපි කරනවා කියන කාරණේ අපේ හඳුරන්නේ. කොහොමද මේ ලෝකයේ දකින්න නමුත් නොඇලෙන්න කියන කාරණේ වහන්සේ ධාර්මිකව ਵਿਚාරය කරන්නේ. තුනුරුවන් සතු අනන්ත ශ්‍රීමත් වූ ගුණානුභාවයෙන් රිහන් මහත්මයාණොත් අපේ පින්වත් දුලු පුතාල සියලු දෙනාමත් මේ රටේ හෝ ලෝකොතනක හෝ වෙසෙමින් නිවෙන තුරුණු සිත් දහම් සාකච්ඡාව නරඹන ශ්‍රවණය කරන ඒ ඔබ සියලු දෙනාමත් නිදුක්ව නිරෝගීව සුවපත් සියලු කායික මානසික සුවයන් නොඅඩුව ලැබ ව්‍යවහාරික වර්ෂයෙන් ලැබූ 2023ත් ඉදිරි කාලයත් අනාගතයත් යහපතක්ම වේවායි පළමු කොට ඊ타මත් කරුණාවෙන් අදිෂ්ඨාන කරනවා ප්‍රාර්ථනා කරනවා. රිහන් මහත්මයා සඳහන් කළා වගේ අද දවසේ අපි සාකච්ඡා කරන්න මාතෘකා කොට හැටියට පවත්ව ගන්නේ ලෝකය දකින්න නමුත් නොඇලෙන්නේ. දැන් මේ තරුණ දරුවන්ට අපි විශේෂයෙන්ම මේ කතා කරන්නේ නමුත් හිතන්න කරන ආරාධනාව. අහගෙන ඉන්නවට වඩා හිතන්න යොමු කරන්න. මේකම තමයි ධර්මයේ සඳහන් කරන ඒහි පස්සික. ඇවිත් දකින්නව කියන තැනට වඩා ඇවිත් පරීක්ෂා කොට බලන්න. පස්සික කියන්නේ දකින්න කියන්නේ. එහෙත් එන්න එව බලව එන්න දකින්න නමුත් අදහස් කරන්නේ පරීක්ෂා කොට ජීවිතයට ගත යුතු දේ ඔබ එකතු කරගන්න කියන එකයි. ඒ වගේම අද බොහොමයක් තරුණ දරුවන්ගේ ලෝකයේ තුල ඇහෙන එකක් තමයි දැනුවත් හෝ නොදැනුවත් අර්ථයෙන් තොරව හෝ අර්ථයෙන් සහිතව ජීවිතයේ තියෙන විඳින්න තියෙන එකක් කියලා. ජීවිතයේ තියෙන විඳින්න විඳවන්න තියෙන එකක් නෙමෙයි කියලා එහෙම ඇහෙනවා. ඒක ධර්මානුකූලව අපට ඒ තරම් හුරු නැහැ. මොකද ධර්මයට මොහු කරගත්තොත් තමයි හුරු වෙන්නේ. මොකද ඔය බොහෝ කෙනෙක් කතා කරන්නේ විඳින්න කියලා අයාලේ යන හිතට ඉඩ දෙන්න කියන එකයි. සමහර විටක සුළඟට ඔහෙ වෙනෙන මලක් හරි ගහක් වගේ අයාලේ හිතන දේවල් වලට ගමන් කරන්න ඉඩ හරින්න. ඒක තමයි යම් විටක තවත් විටක දරුවෝ කියන්නේ කුරුල්ලෙක් වුණා නම් හොඳයි කියලා. මට ඒ වගේ නිදහසේ පියඹාගෙන යන්න තිබුණා නම් හොඳයි කියලා. මේවා අර වචන తాවකාලිකව හොඳයි වගේ ඇහුනට හැබැයි එහි සුන්දරත්වයක් ජීවිතයට දැනෙන්නේ නැහැ. මේ ලෝකේ පළවෙනි දේම තමයි හැඬුවනම් හැඬුවේ විනාශ වෙන ලෝකය විනාශ නොවන හැටියට අපි ඒ මොහොතේ හිතන්න යාම හිතීම නිසා. ඒ වගේම බුදුදහමේ දේශනා කරන වචන තුල අනිච්ච දුක්ඛ අනාත්ත දැන් මේවා තරුණ දරුවෝ ඒ තරම් එකපාරටම අර සාමාන්‍ය ජීවිතයේ තුල අහන්න කැමති දෙයක් නෙමෙයි. බොහෝ විටක ඒ තරුණ දරුවෝ අහන දෙයක් තමයි නැද්ද උගන්වන්න ලස්සනයි සුන්දරයි කියලා දෙයක්. නිරන්තරයෙන්ම අනිත්‍ය හෝ මියදෙනවා කියලා කියනවට වඩා තියෙනවා. එහෙත් ඔබේ ලෝකයේ සුන්දර වෙන්නේ ජීවිතයේ යථාර්ථයේ තේරුම් ගත්තොත්. වෙනස් වෙන ලෝකයේ තුල අපි මේ වෙනස් වෙනවා කියන්නේ අපේ ශරීරයවත් ගහකොළ පමණක් නෙමෙයි. සිතේ සකස් වෙන සිතුවිලි පවා ඒවා හැම මොහොතකම වෙනස් වෙනවා. අපි කරන්නේ එකට එක සම්බන්ධතාවයකින් පවත්වා ගන්න එක කරන්නේ.
එතකොට ධර්මයේ මේවා හඳුන්වන්නේ චිත්ත සන්තති කියලා. අපි මුල හදලා දෙන්න ඕනේ යහපත් ලෙස හිතන විදියට. නිසි ලෙස හිතන විදියට. ඒක ලෝකේ ඕනම කෙනෙකුට තේරුම් ගන්න පුළුවන් දේ තමයි රහන් මහත්මනි දරුවනි. සබ්බේසං ජීවිතම් පියං කියන එක. සියලු දෙනාම තමන්ගේ ජීවිතයට ප්‍රියයි කියන එක. ඒ කතාව හරිනේ. ඔය විඳින්න කියලා කියන්නේ තමන් විඳින්න කියන එකනේ. තමන් අපි කවුරුත් මේ ලෝකයේ තමන්ගේ ජීවිතයට ප්‍රියයි. ලෝකය ගැන දකින්න, විඳින්න අවබෝධය තිබෙන්න ඕනේ. ඒ අවබෝධය තමයි කෙටිම සඳහන් කළොත් මේ ලෝකේ වෙනස් නොවන දෙයක්, විනාශ නොවන දෙයක් කිසිවක් හටගන්නේ නැහැ. පිපුණු මල් පරවෙල යනවා වගේ, පෑයූ හිරු සූර්යා අස්තයට යනවා වගේ ජීවිතය යථාර්ථයත් උපත හා සමගම කුමක්ද පැමිණිලා තියෙන කියන එක දන්නවා. ඕනම මොහොතක් තරුණ අයගේ හදවත් වලට බොහොම ලං වෙන දේ තමයි හමුවීම. ගතින් පමණක් නෙවෙයි ඇසෙන්, හඬින්, නාසයෙන්, ජීවිතෙන් හමු වෙන්න බොහොම කැමැති. ඒ හැම හමුවීමකම යථාර්ථය ඕනම මොහොතක් එහි නිමාව ඔබට අත්දකින්න වෙන්න පුළුවන්. එහෙමනම් හමු වෙලා වෙන් වෙලා යන ලෝකයේ තුල වෙන්වෙන්ට මත්තෙන් සත්පුරුෂ හදවතක් හැටියට ජීවිතයට දැනෙන්න ඔබට පුළුවන් නම් ජීවිතය පාත්තන්න දහමින් ඔබ උනන්දු කරනවා. ඒ හෙත් හැදිච්චකම තියාගන්න. බුදුදහම කියන්නේ දුක ගැන කියලා දුකට අඬන්න කරන ආරාධනාවක්වත් නැති දේවල් මතු කරලා පෙන්නලා ඔබේ අනාගතයේ සිහින ලෝකයක් කළා උඩට අරගෙන ගිහිලා බිමට වැටෙන තත්ත්වයටපත් කරන්නත් නෙමෙයි. යතහ භූතම් පජානාති. තතු ආකාරයෙන් ජීවත් වෙන මඟ සලස්සලා මහ පොළේ පය ගහලා ජීවත් වෙන්න. ඉපදුනා නම් මියදෙන බව තේරුම් අරගෙන ජීවිතය පාත්තන. මොනතරම් හිතින් බැඳුනත් අපේ ගතින් ඈත් වෙන්න බව තේරුම් අරගෙන හිතත් ඒක පුරුදු කළ දුන්නොත් ගතින් වෙන් වෙන්න ඉස්සෙල්ලා හිතෙන් ඔබ ලංව ඉන්නවා කියන්නේ ඔවුනොන්ට සත්පුරුෂ ඔබ වගේ සත්පුරුෂ කෙනෙක් මගේ ජීවිතේ මුණ ගැහිම ගැන. ඒක දෙමව්පියෝ දරුවෝ සාම්භාරය කවුරු නමුත් වෙන්න පුළුවන්. අලුතෙන්ම හමු වෙන වෙනත් රටක වෙනත් ජාතික වෙනත් පාටක් කෙනෙක් වෙන්නත් පුළුවන්. බුදුදහමින් පෝෂණය වෙච්ච හදවත්වල බෙදීමක් වෙන්නේ නැහැ රෙහන් මහත්මයා. මේක මගේ ආගම කියලාත් මගේ ජාතිය නුඹලා මගේ නෙවෙයි කියන එක බෙදීමක් කරන්නේ නැහැ. බුදුදහමේ මෛත්‍රියේ පටන් ඔබ ලෝකෙට දෙන්නේ ලෝකෙ දකින්න ඇසුරු කරන්න ජීවත් වෙන්න. එහෙත් යථාර්ථය නම් කිසිවත් තෘෂ්ණාවෙන් හිතින් දැඩිව ගන්න එපා. උපාදානය කරන්න එපා. අවසානයේ ඔබ නතර වෙන්නෙත් ඒකයි. පින් සිද්ධ වේ දැන් නම් මට මොකවත් නැති වුණාට කමක් නැහැ. මට දැන් ඇති. මට දැන් වෙහෙසුන මහන්සුන ඇති. දැන් මට මගේ පාඩුවේ ජීවත් වෙන්න ඕන. එහෙම නැත්නම් කියාවි කාත් කවුරුවක් නොපෙනෙන තැනකට කැලෑවකට ගිහිල්ලා හරි ජීවත් වෙන්න ඕනේ කියලා. හැබැයි අනවබෝධයෙන් ওই తాවකාලික ප්‍රශ්න වලට උත්තර කැලේට ගියාට ඒක නම් වෙන්නේ නැහැ. මොකද ගත කැලේ වුණාට හිත අර පුරුදු තැන්වලම තියෙන්න පුළුවන්. ඒ නිසා අපි ආරම්භයක් වශයෙන් මේ ගැඹුරු අදහස තරුණ දරුවෝ හිතන විදියට විඳින්න. හැබැයි විඳින්න නතර වෙන්න. හැදිච්චකම හික්මීම ජීවිතයේ යථාර්ථය තේරුම් අරගෙන ඔබට මේ අසකනාදී ඉන්ද්‍රියම් පරිහරණය කළොත් හැකිතාදුර රහත්වල නැති බව හැබෑව තවමත් හැබැයි හැකිතාදුරට ශෝක සංතාප දුක් දුම්නස් වලින් බැහැර වෙලා සම්ඩු දබර කරගෙන අනුන්ටත් අපහාස කරමින් ගැටලු ඇති කරගෙන අවසානයේ ගෙදර හිටපු අම්මා අප්පච්චිටත් එපා වෙන තැනකට කටයුතු කරගන්න නැතුව රජමැදුරක පිදෙල සිංහාසනේ වාඩිලා ඔටුනු පළඳ ගත්තේ නැති වුණාට සත්පුරුෂකමෙන් කියන විදියට මගේ දරු පැටිය මට රජ කෙනෙක් කියලා පැලේ හිටිය දෙමව්පියන්ට හිතන ආකාරයෙන් සත්පුරුෂ දරුවෙක් වෙන්න බුදුදහමෙන් පෙන්වන මේ අදහස ලෝකේ ඔබ සතුටින් ජීවත් වෙන්න. හැබැයි යථාර්ථයත් හිත තුළ පුරුදු කරන්න. එතකොට අමුතුවෙන් ඔබට අත්හැරෙනවා කියලා හඬන්න වැළපෙන්න යමක් නැති වෙනවා. මේක තමයි අද දවසේ හිතන්න අහන්න ඔබට ආරාධනා කරන්නේ. අපේ හොඳනේ. ඔබට මේනකට හොඳින්ම වැටහෙනවා ඇති අපේ ස්වාමින් වහන්සේ දේශනා කරන මේ ධර්ම කාරණය පිළිබඳව ලෝකයේ දකින්න එනමුත් නොයැලෙන්නේ කියන කාරණේ සම්බන්ධව තමයි අපි අද කතා කරමින් සිටින්නේ. අපේ හාමුදුරුවෝ කතා කරපු ඒ වෙලාව ඇතුලේ කතා කරපු හැම වචනයක් ගානම අපේ හාමුදුරනේ මට දැනුණා හා සමානව මටත් දැනෙන්න ඇති. අපේ ස්වාමින් වහන්සේ බොහොම සරලව අපේ තරුණයන්ගේ ජීවිතයට දැනෙන විදිහට කතා කරා. අපේ ජීවිතයේ යම් අත්දැකීම් ගැන ඔබ හිතලා බලන්න පෞද්ගලිකව මට දැනුණා. අපේ ස්වාමීන් වහන්සේ කතා කරපු දේවල් එක්ක මම සාමාන්‍යයෙන් මම සමහර තැන්වලදී මම වැරදි කරපු දේවල් මම සමහර තැන්වලදී ඒ ස්වාමීන් වහන්සේ දේශනා කරපු විදිහට මම ජීවිතේ හරියාකාරව ගෙවපු දේවල් ඔබටත් එහෙම මතක් වෙන්න ඇති. එක දෙයක් කියන්නම් එහි පස්සිකෝ කියලා ඔබ වහන්සේ දේශනා කර අපේ හාමුදුරනේ ඇවිල්ලා බලන්න කියන කාරණේ. මේ දවස්වල මම මේ මාතෘකාවෙන් පිට වුණත් මේ දෙක කියන්න අවශ්‍ය අපේ හාමුදුරනේ ඔබ වහන්සේ කාරණේ මතු කරපු එකත් එක්ක සමාජ මාධ්‍ය හරහා මේ බෞද්ධ ධර්මයට බුදුරජාණන් වහන්සේගේ ධර්මයට මේ නිර්මල දහමට පහර එල්ල කරනවා අපි දකිනවා මේ වෙනකොට. නමුත් ඒ පහර එල්ල කරන කිසිම කෙනෙක් අපේ හාමුදුරනේ මේක ඇවිල්ලා
හරියට මේක නිකන් උඩින් මේ අපි උඩින් පල්ලෙන් කියලා කියන්නේ. එහෙම බලලා කතා කරනවා විතරක් අපේ හැමදුන්නේ මේක ඇවිල්ලා හදාරලා මේක තුල පුහුණුවක් තියෙනවා. අපි ගියවර වැඩසටහනේදී කතා කරා මේක තුල තියෙන පුහුණුව මොකක්ද කියන කාරණේ සුබර ගුණය ගැන වගේ දේවල් අපි කතා කරා. මෙන්න මේ දේවල් ගැන අධ්‍යයනයකින් තොරව තමයි ඒ හැම කෙනෙක්ම ඇඟිල්ල දික් කරන්න කියන කාරණේ මට මතක් වුණා. ඒකත් එක්ක අපි සූදානම් වෙන්නේ අපේ පළවෙනි ප්‍රශ්නෙට යමු වෙනට අපේ හැමදුරනේ බතරමුල්ල සිරි සුදස්සනාරාම සදහම් සෙනසුනේහි දහම් අධ්‍යාපනය හදාරලා එතනින් පස්සේ තමන්ගේ උසස් අධ්‍යාපනය වෙනකොට වෛද්‍ය ශිෂ්‍යාවක් විදිහට හදාරන කෙනෙක් තමයි අපිත් එක්ක අද සම්බන්ධ වෙන්නේ. පළවෙනි ප්‍රශ්නේ අපේ ස්වාමීන් වහන්සේගෙන් විමසන්න ඔබට අවස්ථාව තියෙනවා. අවසරයි ස්වාමින් වහන්සේ. මගේ ප්‍රශ්නයත් අපි මේ දිනවල සමාජ මාධ්‍ය භාවිතා කරන විට මට ඇති වුණ ගැටලුවක්. ස්වාමින් වහන්සේ අපි සමාජ මාධ්‍ය භාවිතා කරන විට මම දැකලා තියෙනවා විවිධ කණ්ඩායම් දහම පිළිබඳව ධර්මයේ පිළිබඳව Taman දකින කෝණයෙන් විවිධ පෝස්ට් නිර්මාණය කරමින් ඒවා ජනතාව අතරට ඉතා පහසුවෙන් ළඟා විය හැකි විදියට නිර්මාණය කර තිබෙනවා. මගේ ගැටලුව තමයි නිරන්තරයෙන් මේවා දකිනකොට එකවරක් දෙවරක් තෙවරක් දකිනකොට අපි හොඳින්ම දන්නා ධර්මකාරණා පිළිබඳව උනත් සමහර වෙලාවට හිතේ පොඩි ප්‍රශ්නාර්ථයක් ඇති වෙන තැනට සිත નિરાයාසයෙන්ම ගමන් කරනවා. ඉතින් ස්වාමින් වහන්සේ මට දැනගන්න අවශ්‍ය වෙන්නේ අපි කොහොමද ඒ අවස්ථාවේදී අපේ හිත ඍජුව පවත්වා ගන්නේ ඒ පිළිබඳව සිත යොමු නොකර. දෙමිනිදුව ඔබ සඳහන් කළා වගේ ප්‍රශ්නේ අග කොටසට එනකොට අපි දන්නා ධර්ම කරුණු උනත් යම් විටක පොඩ්ඩක් සැලවෙන්න පටන් ගන්නවා මේ කියන දේත් ඇත්තක් තියෙනවද කියලා. බුදුරජාණන් වහන්සේගේ ධර්මයේ තුල සූත්‍ර දේශනා තියෙනවා සංඝාරව සූත්‍ර කියලා. එහි සඳහන් කරනවා හරියට භාවිත බහුලීගත නොවුනොත් අපිට සමහර විටක අතීතයේ හොඳින් පුහුණු කරපු දේවල් අමතක වෙලා යනවා. ළඟදී පුහුණු කරපු දේවලුත් අමතක වෙලා යනවා. හොඳින් හිත පුරුදු කළොත් අතීතයේ හොඳින් පුරුදු කරපු දේවල් පමණක් නෙමෙයි මේ මෑතකදී ළඟින් පුරුදු කරපු දේවල් පවා හොඳින් මතකේ පවතිනවා. ඒට හේතුව තමයි අපි නිසි ලෙස ලෝකය හරියට නොදැකීම. දැන් ධර්ම අදහසත් එක්ක ගත්තොත් ලෝකය දකින්න දරුවනේ කරුණු පහක් අපි ඉගෙන ගන්න ඕනේ වළක්වන්නේ කොහොමද කියලා හිත. ඒවට අපි කියනවා පංච නීවරණ කියලා. කාමච්ඡන්ද, ව්‍යාපාද, තීන මිද්ද, උද්ධච්ච කුක්කුච්ච, විචිකිච්ඡා. මෙන්න මේවා තමයි අපේ ජීවිතේ යහපත් වූ අරමුණු වෙනුවෙන් අපි බාධා හැටියට සිදුවෙන දේවල් දැනගන්න ඕනේ. ඕනම ශේස්ත්‍රයක එහෙමනේ. ඕනම තැනකට බාධාවක් වන දේ අපි දැනගෙන ඉන්නේ. දැන් රෙහන් මහත්මයාණන් ගුවන් යානයක් ගුවන්ගත වෙන්න ඉස්සෙල්ලා ටේක් ඔෆ් කරන්න ඉස්සෙල්ලා පටන් ගන්නකොටම කියන දේ තමයි කොහොමද හදිසි අනතුරකදී මුහුණ දෙන්නේ කියන එක. ඒ ජැකට් එක පැළඳ ගන්න හැටි, ඔක්සිජන් මුහුණට දාගන්න හැටි, ඒ වෙලාවේ අත් දෙක හිස තියාගෙන ඔක්කොම දේවල් කියනවා. යහපත් වූ ජීවිතයක දැන් බණ භාවනා කරනවා කියන තැනට එන්න මත්තෙන් වුණත් තරුණයෝ ළමා ජීවිතයේ තරුණ ජීවිතයට එනවා කියන තැන වුණත් ලෝකයේ හොඳ නරක පිළිබඳව දෙමව්පියොත් ඒක දෙන්න ඕනේ මුලින්ම පාපානිවාරෙන්ති කල්යාණේ නිවෙන්ති පවින් වලක්වල යහපතින් පිහිටවන එක. දැන් මේ දරුවෝ දහම් පාසල් අධ්‍යාපනය ලැබියෙත් දෙමව්පියෝ එව්වෙත් ඒකටනේ. ඒ යථාර්ථයේ තේරුම් ගන්න ඕනේ මේවා තමයි ජීවිතේ සතුට නැති කරන්නේ, අමිහිරි බව ගෙන දෙන්නේ, මනුස්සකම නැති කරන්නේ, ජීවිතයේ තරුණකම තරුණ විදියට පවත්වන්න තියෙන අවස්ථා නැති කරන්නේ. කාමච්ඡන්ද, දැඩි ලෙස කාමයට අරමුණු වලට ඇලෙන එක. ඒතකොට දැන් ඔබට දැඩි ලෙස හොඳින් ඉගෙන ගන්න එපා කියන්නේ නැහැනේ. ඔබ ඒක අදිමාත්‍ය චන්ද්‍රයෙන් කුසලයට හොඳ විදියට බලවත් ලෙස කැමැත්තෙන් හොඳින් ඉගෙන ගන්න. හැබැයි ඊර්ෂ්‍යාව අනුන්ට ලැබෙන දෙයට ඊර්ෂ්‍යා කරන එක, රහස් පව් කරන එක, වැරදි කරන එක තමන්ගේ අඩුවක් තියෙනම් හදා ගන්න ඕන. හැබැයි ඒක හදන්නේ නැතුව සොරකම කියන එක ඉගෙන ගන්න දේ වුණත් ඒක ඇති වෙන්න පුළුවන්. අධ්‍යාපනයේ වුණත් ඒක ඒ දේ වෙන්න පුළුවන් වැරදි විදියට. ඒ දේෙන් තොරව ඔබේ දක්ෂකම අඩුපාඩුකම් නැවත හදාගෙන පුරුදු පුහුණුවෙන් ඒ දේ කරන්න. ඒක අදිමාත්‍ය චන්ද්‍රයෙන් ඔබ හොඳ දෙයට යොමු වෙනවා. හැබැයි වැරදි ලෙස මේක නැතුව බෑ, මේකමයි මගේ කියන දැඩිව ගන්න ගියොත් ඒකට කුසලයට වඩා වැරදි සිතුවිල්ලකට ඇති වෙනවා. එතකොට දැන් ඔබ අම්මා අප්පච්චිට වුණත් ඕනවට වඩා වැඩි ඇලෙන්න ගියොත් මේකෙන් අදහස් කරන්නේ දැන් දෙමෝපියන්ට ආදරයෙන් ගෞරවයෙන් සලකලා රැක බලාගෙන එපා කියන එක නෙමෙයි. මට අම්මා නැතුව බෑ, මට තාත්තා නැතුව බෑ, හැමදාම ඉන්න ඕන එක දවසක්වත් ගෙදරින් පිට වෙන්න බෑ, දෙමෝපිය ඉන්න බෑ. දැන් මේක කරන්න පුළුවන් වැඩක්ද? නේද පුතේ? අද කියන විදිහට උසස් අධ්‍යාපනයට යන්න ඕන, විදේශ අධ්‍යාපනයට යන්න ඕන.
අපි කවදා හරි වෙන් වෙනවනේ. අවුරුදු 100ක් ඇතුළත උපරිමයේ 100ක් ජීවත් වුණා. එදාට මොකද වෙන්නේ? බැහැ කියලා ධර්මයේ උගන්වන විදියට ප්‍රේත විශ්ය තමයි උගන්වන්නේ. ඉපදෙන්න වෙන්නේ ඒ ආසාවෙන් මේ දුනවා. මේ නිසා ඒ හැම දෙයක් පිළිබඳව මැද කියන තැනට එන්න ඕනේ. ඒක අකම්පිත කියන තැනට එන්න ඕනේ. ජීවිතේ තේරුම් ගන්න ඕනේ. දෙමව්පියෝ දරුවෝ සාමි භාර්යාව සොහිරු සොහිරියන් හා පමණක් නේ ඔබ හොයාගත්ත ගේ දොර දන දහන්නේ මේ සියල්ලම හුස්ම ටික මතනේ රැඳෙන්නේ. උඩරගත් ආස්වාසය ප්‍රසආස කළා නැවත ආස්වාස කරගන්න බැරි වුණොත් මොකද වෙන්නේ? ලියපු කියපු පොරොන්දු වෙච්චි සමහතන ගහ බැන ගත්ත දේවල් මේක නැතුව නම් මට මුකුත් බෑ නිින්ද යන්නෙත් නෑ කියපු ඔක්කොම එතනින් අවසන්. යථාර්ථය ඒක. දැන් මේ අවබෝධයේ තියෙන්න ඕනේ ඕනම දෙයකට යහපත් ලෙස මාර්ගයට එනවා. හැබැයි වැරදි ආකාරයෙන් කිසිවක් ලෙස බැඳෙන්න යන්නේ නැහැ. ඕනම දෙයක් తాවකාලික. හොඳටම මම ඉගෙන ගත්තයි කිව්වොත් ඕනවට වඩා තණ්හා මදමානි දිට්ඨිය ඇති කරගත්තොත් මොකද වෙන්නේ? ඔබ ඔබේ උගත්කම තියාගන්න. මහා නපුරු මිනිස්සෙක් යන්න නම් එපා ළඟටවත් කියලා ඇහෙන්න පුළුවන්. රටේ නායකයන්ට, රජ උතුමන්ට වුණත් ඒ දේ සිද්ධ වෙනවා. ඒ නිසා මේ ධර්මයේ පෙන්වන්නේ සනාතනික සත්‍යයක් ගැන. දැඩිව ඇලෙන්නේ නැති වෙන්න. සිතුවිල්ල උනත් තේරුම් ගන්න. එතකොට ඉගෙනීම රැකියාව දියුණුවට ඔබ උනන්දුවෙන් උත්සාහයෙන් කටයුතු කරනවා. අර ඕනම දෙයක් වුණාදෙන් හොඳින් බැරි නම් නරකින් ඒ දේ කරගන්නවා කියන තැනකට එන ඇල්ම නෙමෙයි ඒ කියන්නේ. පැහැදිලිනේ? උනන්දුවෙන් උත්සාහයෙන් දැඩිව කරනවා. හැබැයි හොරමරකම් කළා, නපුරුකම් කළා, අනිත්‍යයට පහත් කළා, සලකලා, ඊර්ෂ්‍යා කළා, එවැනි දෙයක් මට අවශ්‍ය නැහැ. හිරු සඳු අල්ලන්නවත් එහෙම ඕන කමක් නැහැ. මොකටද? අපි මිය දෙනවා. ඕන මොහොතක අවසන් මොහොත වේ. ওই වගේ තරහව, නිදිමත ගතිය, ඊළඟට හිතේ ඇතිවන පසුතැවීම, හිතේ විසිරුණු බව, නිරන්තරයෙන් මේ සැකය දැන් බුදුදහම නම් බුද්ධ ආදී යටතේ සැකය හැම දෙයක් කෙරෙම සැකෙන් බලන එක. විසඳන්න ඕනේ. ඔබ අර ඉංග්‍රීසියෙන් කියන කියුරිසිටි එක තියෙන්න ඕනේ. හැබැයි ඒ ගැන අනවශ්‍ය ලෙස හැම දෙයක්ම සැක කරන්න ගියොත් එහෙම ජීවත් වෙන්න බැරි වෙනවා. මේ වගේ නීවරණ ධර්ම බැහැර කරලා ඔබ සතිය සිහිය පිහිටුවගෙන අපි දැන් මේ සාකච්ඡා කළා වගේ ජීවිතේ යථාර්ථයක් දැකගත්තොත් දුවේ කවුරු මොනවා කිව්වත් ඔබ අර සිංහලෙන් කියන විදිහට රෙහන් මහත්මයානේ ඔළුවෙන් හිටගෙන කිව්වත් මම නම් ඒක පිළිගන්නේ. මට මගේ ජීවිතේ අත්දැකීම් තියෙනවා නිකන් නෙමෙයි. වැඩිහිටියෝ ගුරුවරු ඒ වගේ අපිට තියෙන ධර්මය මේක දර්ශනයක් මේක දහමක් ආගමික කොටස් තියෙනවා වඩාත්ම නැඹුරු දහමක් දර්ශනයක් ලෙස ඒ ජීවිතයේ පුරුද්දත් එක්ක මට වැටහීමක් නේ ඒ නිසා මට මගේ මාර්ගය තුල යන්න පුළුවන් සමහර දේවල් ඒ කියන දේවල් හොයා බලන්න පුළුවන් ඒකෙන් අදහස් කරන විචිකිච්ඡා කියන එක නෙමෙයි අර ඒක පරිේශනයක් ඒ ධම්ම විචයක් හැටියට ඒක දකින්න පුළුවන් ඒ මත ඔබ හිත පුරුදු වුණොත් ඔබට ඔබේ ගමන යන්න පුළුවන් එහෙයි අපි හඳුන්නේ අපේ ස්වාමීන් වහන්සේ දේශනා කරනවා මේ හැම දෙයක්ම රඳා පවතින්නේ ඔබ හිතලා බලන්න ආයමත් හිතලා බලන්න අපේ ස්වාමීන් වහන්සේ දේශනා කරපු කාරණේ පල්ලෙහාට හෙළපු හුස්ම ආපහු අපිට ගන්න බැරි වුණොත් මෙතෙක් ඔබ එක්රස් කරපු හැම දෙයකම වටිනාකමක් තියෙනවද කියන කාරණේ ඔබ හිතලා බලන්න අපේ ස්වාමීන් වහන්සේ මේ දේශනා කරන්නේ මට දැනෙන විදිහට මේ හැම දෙයක්ම අතහරින්නම කියන කාරණේ නෙමෙයි නමුත් මේ කාරණේ අවබෝධ කරගන්න මෙන්න මේක තමයි ජීවිත යථාර්ථය මේක තමයි පරම සත්‍යය කියන එක අවබෝධ කරගන්න කියන කාරණේ තමයි අපේ ස්වාමීන් වහන්සේ මේ දේශනා කරන්නේ අපි විරාමයක් අරගෙන තවදුරටත් කතා බහ කරමු නිවෙන තුරුණු සිත් වැඩසටහනෙන් අපි අද කතා බහ කරන්නේ ලෝකය දකින්න එනමුත් නොඇලෙන්න කියන කාරණේ සම්බන්ධව තමයි අපි කතා බහ කරමින් සිටින්නේ සාකච්ඡා කරමින් සිටින්නේ බත්තරමුල්ල සිරි සුදස්සනාරාම සදහම් සෙනසුනේ ප්‍රධාන අනුශාසක ආචාර්ය පූජ්‍ය මිරිසේ ධම්මික ස්වාමින් වහන්සේත් සමග අපි සාකච්ඡා කරමින් සිටින්නේ සදහම් සෙනසුනේහි අධ්‍යාපනයේ හදාරන වගේම මේ වෙනකොට අධ්‍යාපනයේ හදාරලා අහවර වෙලා උසස් අධ්‍යාපනයේ හදාරමින් සිටින දුවදරුවන් පිරිසක් තරුණ තරුණියන් අපිත් එක්ක අද සම්බන්ධ වෙනවා දැන් දෙවෙනි ප්‍රශ්නෙට අපි යමු වෙන සූදානම් වෙන්නේ ඉංග්‍රීසි මාධ්‍යයෙන් තමයි ප්‍රශ්න අහන්න සූදානම් වෙන්නේ My name is Tisanga. Venerable Sir, as teenagers, we tend to create our own views about the world and the environment around us. However, some of these views and ideology can clash between the stereotypical way of thinking. So, because of that, this could lead to misunderstandings, arguments, and confusions between friends, family, and society. So, how can we avoid these unfortunate circumstances whilst following the right path? Can you remember when we take refuge in the Buddha by reciting Buddhang Saranang Gacchami? You have to be confident in the Buddha with understanding. I take refuge in the Buddha with understanding. Buddhang Saranang Gacchami, that means I promise myself to follow the Buddha's path of compassion and wisdom. Definitely, I have to be kind and wise.
You have to be strong with your own sensations and wishes. That means I have to be kind. With your compassion, just you have to associate with your friends, family members, and others. Even though they are having different views, but still you have to respect. Of course, being a virtuous person, also having friendliness, you can express you have to express your views and thoughts. You are not fighting, but you are having a kind of a spiritual discussion. You may have an academic environment through your discussions. At that time, you are not going to harm anyone else with your words like weapons. Still, you are so friendly to them. You are using kind of friendly words to them. At that time, they might think, all right, I would like to respect your words and thoughts, but still, I have different ideas and views about what you talk. But still, this is what I am going to say. And then you are so strong because my heart is kind. At the same time, I am practicing my path with wisdom. But it means everything that has the nature of arising has the nature of passing away. Yada nicchan tan dukkhan yan dukkhan tadanatta. There is suffering all over the world. It depends on our understanding. Nothing is permanent. By knowing this truth, we are not going to be inactive, but still we are going to be active with my career. As teenagers, of course, just you use the word of stereotype. All right, there are kind of peer pressures, and there are lots of people are going to follow different ideas and passions and so on. But still, you have to have your own character, your own views. This is what the Buddha said. Of course, you have to your own master. Attahi attanonato. You have to your own master with your understand. It completely has given according to the Buddha's noble teachings. So that's why, if it's not permanent everything, why we are going to grasp everything by thinking it's permanent? We know about that. And then, of course, convince leads me. Work harder, study well, just face for the problems, and then resolve with compassion. And then you may feel, all right, I respect everybody. I don't want to create any kind of clashes among my friends or between myself and my parents or family members. At that time, sometimes you may absorb some good thoughts from them. At the same time, with friendliness, being a friend, just you can reject. You are not going to grasp anything, or you are not going to dwell any kind of evil thoughts in your mind. You feel, I am all right. I already followed the Buddha's path. I take refuge in the Buddha. And then you are confident on your path. Thank you. අවසරයි ස්වාමීන් වහන්සේ. වර්තමාන සමාජය තුළ ජීවත් වනකොට අපිට ඇස කන නාසය දිව ශරීරය යන පංචේන්ද්‍රිය පිනවන්න හිතනවා. ඒ වගේම සමාජය තුළ ඇති විවිධ දේවල්ට ආශා කරලා ඒව ලබා ගන්න හිතනවා. මේ වගේ ඇතිවෙන ආශාවල නොඇලී ඉන්නට අපිට ගන්න පුළුවන් ක්‍රියාමාර්ග තියෙනවද? කිසි විටකවත් නිදුල පුතේ කියන්නේ නැහැ ඔයගොල්ලන්ගේ ආශාවන් ඉටු කරගන්න එපා කියලා. ඒක තමයි ලෝකයේ බලන්න නමුත් නොඇලෙන්න කිව්වේ. ආශාවන් ඉටු කරන්න. එහෙත් සීලේ පිහිටලා. ඒක තමයි මේක තේරුම් ගන්න ඕනේ මේ තරුණ දරුවෝ පමණක් නෙමෙයි. වැඩිහිටියෝ ලෝකේ පුරාම. මොකද බුදුදහමට සමහර අය කියන දේ තමයි නිරන්තරයෙන්ම මේ අනිච්ච දුක්ඛ අනාත්ම පෙන්වලා අපේ ආර්ථික දියුණුව, සමාජ දියුණුව, අපේ තරුණකම අපිට අහිමි කළා කියලා, දියුණුව නැති කළා කියලා. දියුණුව කියන්නේ රෙහන් මහත්මයානේ ගැඩලි ගොඩලි කොන්ක්‍රීට් මේ භෞතික ලෝකෙම නෙමෙයි. මොකටද තට්ටු පිට මාලිගා හැදුනත් ඒවා තුළ ඉන්න මිනිස්සු නැති වුණා. අපිට පහුගිය දැන් මීට අවුරුද්දකට විතර කලින් හොඳටම තේරුණා අපි හඳුනේ කොච්චර සල්ලි එකතු කරත් ගොඩනැගිලි කරත් ඒ කිසි දෙයකින් වැඩක් නැහැ කියන දේ. අඩු ගානේ කොරෝනා උදර ඉදිරියේ හුදකලා වෙනකොට මොනතරම් භෞතික ලෝකයේ තිබුණත් අවසානයේ ඒ මන්දිරය තුළ මට හුදකලා වෙල ඉන්න බෑ කියලා දබර කරගත්ත හැටි, කලබල කරගත්ත හැටි. ඒක තීරණය වුණේ හිතේ ඇති වුණු සංසිඳීමක් නැති බව. හිත පුරුදු වෙලා තිබුණේ නෑ මේ වචනයෙන් ඇහෙන අත්තරීම කියන එක, නොඇලෙන්න කියන එක. මොකද අපි හිතාගෙන හිටියේ මේ නොඇලෙන්න අත්තරින්න කියන්නේ පුද්ගලව අයින් කළා දාලා යන්න, ඒ වගේම කොණ්ඩේ හිස බූ ගන්න. දැන් ෆැෂන් එකටත් හිස බූ ගන්න අය ඉන්නවා. නමුත් අර සාමාන්‍ය විදියට කියන විදියට එහෙම කරන්න පැවිදි උතුමෝ වගේ මේ ඔක්කොම දේවල් වලින් තේරුමක් නෑ දාලා යන්න අත්තරින්න. දැන් ඒ වගේ අර අසුභවාදීව අදහසක් තමයි තිබුණේ. ඒ නෙමේ හැබෑට බුදුදහම කියන්නේ. ඔබ ලෝකයේ දකින්න.
එහෙත් හැදිච්චකම ගුණවත්කම ඔබ ආසාව කියන වචනේ පාවිච්චි කරාට ඇස කන ආදී ඉන්ද්‍රියන් අවශ්‍ය ලෙස ඔබ පරිහරණය කරා. ලෝකේ දකින්න. කොහොමද ලෝකේ දකින්න නැති වෙන්නේ? ඉතින් ලෝකේ දකින්න එපා දකින්න නැති හොඳ අය නම් මේ වචනයත් එක්ක කවුරු හෝ හිත රිදව ගන්න එපා. ඒ අය සුවපත් වෙන්න ඕනේ. ඇස් පේන්නේ නැති අය එන සතුටෙම ජීවත් වෙන අය වෙන්න ඕනේ. ඒ දකින්නෙම නැහැ ලෝකේ. ඇස් පේන්නේ නැති අයද ලෝකේ සතුටෙම ජීවත් වෙන අය. ඇස් පේන්නේ නැති වුණොත් ධර්මය හොඳට අවබෝධය තිබුණොත් උපතින්ම ඇස් අන්ධ වෙලා හිටියත් ඒගොල්ලන්ට සතුටින් ජීවත් වෙන්න පුළුවන්. සමහර අය ඇස් පෙනිලත් සතුටින් නැහැ. දකින්න දේවල් අනවබෝධයෙන් ඒවා දැකීම නිසා සමහර කොයිතරම් Tamanටම පසුකාලීන දොස් කියා ගන්නවද? මගේ S2 මාව රැවට්ටුවා. මොකටද මට මේ වගේ S2ක් ලැබුණේ? මේ S2 තමයි මගේ මුළු ජීවිතේම විනාශ කළේ කියලා Tamanටම නිඳා කරගන්න උත්සාහ කරනවා. ඉතින් එහෙමනම් ලෝකේ දකින්න ඒ ආසාව කියන තැන ඔබ වචනේ පාවිච්චි කරාට අපි ගමු කැමැත්ත කියන එක. ඔබ කැමති දේවල් කරන්න එහෙ සීලේ පිහිටලා. සීලේ පිහිටනකොට හැදිච්චකම. අපි සරලව ගමු පස්පව්, ප්‍රාණඝාත, සොරකම්, කාමීත්‍යාචාර, බොරු කීම්, මත් අතර මත්ද්‍රව්‍ය මේ දේවල් වැළකීලා ගැඹුරු දහමට යනකොට කිසිවක් කෙරේ තදින් ඇලෙන්නේ නැහැ කියන අලෝභය එක්ක, තරහව නැති අද්වේෂය එක්ක හටගත්ත සියල්ල නැති වෙනවා ස්ථිර නැහැ කියන ඒ අවබෝධයත් එක්ක අමෝහයත් එක්ක ඔබට පුළුවන් ඔබ කැමැති ඇසෙන් බලලා කනින් අහලා ජීවිතය සතුටින් පවත්වන්න. එහෙම ධර්මයත් එක්ක ටිකක් හරි හිතලා ඔබට සතුටින් ජීවත් වෙන්න බැරි වුණා කියලා මේ දරුවෝ පමණක් නෙමෙයි මේ කතාව අහගෙන ඉන්න ඔබ හරි හිතලා බලන්න. ඔබේ කොතනක හරි ඔබ පසුබැසලා තියෙනවද? මේ අපි කතා කරන දහමත් එක්ක හිතලා අපිට සතුටු වෙන්න බැරි වුණා කියලා. නැහැ. මා හිතන විදියට දාස් ගණන් ආශ්‍රය කරනකොට අනවබෝධයෙන් හොඳින් බැරි නම් නරකින් හරි ගැහුවොත් ගහනවම කියලා හරි ඒව ඉටු කරගන්න කිව්ව මේ දරුවා අහපු වගේ අසකනාදී ඉන්ද්‍රයන් සතුටු කරන්නේ එහෙම කරපු අය තමයි එක්ක මෙලෝ ජීවිතේ gederin මැහෙනවා. නුඹ වගේ මිනිස්සෙක් නම් තවත් හමු වෙන්න එපා කියලා. එහෙම නැත්තම් හිරේ විලංගුවේ වැටෙනවා. එහෙම නැත්තම් නම මතක් වෙනකොටම එයා ගැන කතා කරන්න ඕනේ නැහැ තවත්. මේ මුළු ලෝකයටම සාපයක් වුණා කියලා ඇහෙන්න පුළුවන්. එවැනි ජීවිතයකට යන්න ඕනේ නැහැ. දුර්ලභව ලබාගත් මනුස්ස ජීවිතේ මොනතරම් වටිනවද? ඒක තේරුම් ගන්න ඕන. දැන් බොහෝ කෙනෙකුට රෙහන් මහත්මයේ දැනුම තියෙනවා. සමහර කෙනෙකුට බුද්ධ ධර්මය ගැන දැනුමක් තියෙනවා. උපාධි තියෙනවා. හැබැයි හැසිරීම, වචන, ක්‍රියා මේව බැලුවමර හොඳ හිත ධර්මානුකූලව හදාගත්ත සාමාන්‍ය දරුවෙක් පවා නොකරන දෙයක් පවා සමහර විට කරනවා. සමහර පුංචි දරුවෝ පවා මම දැකලා තියෙනවා, අහලක් තියෙනවා. පොඩි දරුවෝ කරුණාවෙන් මෛත්‍රියෙන් පොඩි ඉරටුවක බත් ඇටයක් ගාලා හුණංගේ ඉස්සරහට දික් කරනවා. ඉතින් ඒක සෙල්ලමක් වගේ දැනුවට කරුණාවන්ත හදවත් අපිට අවශ්‍යයිනේ. හදවත් තියෙන මිනිස්සු ඉන්නවා. වෛද්‍යවරු ඉල්ලන හදවත් ගැන නෙමෙයි මම මේ කියන්නේ. කරුණාවන්ත හදවත් වෙන සත්පුරුෂ මිනිස්සු ඉන්නවා. මේක තේරුම් ගත්තොත් පුතේ ඔබ සතුටින් පුළුවන්. හැබැයි ධර්මයත් එක්ක ජීවත් වුණොත් ඔබට ගැටලුවක් එන්නේ. එතකොට ඔබම දැන් තේරුම් ගන්නවා මට ඕන මොනවද මට එපා මොනවද. එතකොට කෝටියක් දෙනවා කියලා කිව්වත් නෑ නෑ මේක නම් මට ඕනේ නෑ කියලා ඔබ කියනවා. මේක මහ ගින්දරක් කියලා. ඒ අවබෝධය ඔබට පැමිණෙයි ධර්මය මනවින් දකින්න. එහේ අපේ හවුතුනේ. අපි සූදානම් වෙන්නේ තවදුරටත් කතා බහ කරන්න මේ ධර්ම කාරණා පිළිබඳව මේ විරාමයෙන් පස්සේ. පතරමුල්ල සිරි සුදස්සනාරාම සදහම් සෙනසුනේහි ප්‍රධාන අනුශාසක ආචාර්ය පූජ්‍ය මිරිසේ ධම්මික ස්වාමින් වහන්සේත් එක්ක අපි සාකච්ඡා කරමින් සිටින්නේ නිවන තුරුණු සිත් නිවන්ට අපි ඔබ වෙත ගෙනෙන වැඩසටහන එක තමයි ඔබ එකතු වෙලා ඉන්නේ. අපේ හැමදෙරනේ අපේ සදහම් සෙනසුනේහි තවත් දැරිවියක් සූදානම් වෙලා ඉන්නවා. එයාගේ ප්‍රශ්න යොමු කරන්නට. Venerable Swaminatha, with this changing world, throughout our journey we meet different types of people. So being aware and consistent is really important. What advice can we give to everyone in order for them to understand and accept the reality? Yes, thank you, Harindra. You have to depend on first on the Buddha. That's the first thing is. Of course, you have to depend on your parents. It's a practically. But I'm asking you, at the very beginning of your life, just you have to start with the teachings of the Buddha. Why I'm going to say like that? Even parents, one day they may leave. You have your own experience, right? Your mother passed away. I would like to bless her to have Nibbana as soon as possible. I'm wishing at this time. You can have lots of experiences. And then, you know, if I'm going to defend on my parents, right? Of course, we have to defend conventionally, but absolutely we have to understand. According to the Buddha's teachings,
Nayam bhikkave kayo tummaka. Even this body is not belongs to you. Of course, conventionally you have to do everything. You have to keep it clean. You have to have nutritious food, and then study, work harder, make money rightfully. Do it. All right, but still, any time we may leave each other, keeping everything behind. It doesn't matter how much we love each other, right? Any time we may leave each other. So that's the real truth. Therefore, we have to make our mind to accept the truth of impermanence. Therefore, I have to say, see the world, depend on people, but still, nothing is permanent. Always just I am repeating these terms, but still that's the truth. By knowing this truth, of course, before leaving each other, just respect everybody, make them happy, rightfully. Sometimes as children, you can fulfill their thoughts. Mata pitunna manam pureti putta, the son or daughter, that means those who are fulfilling parents' heart and thoughts. Of course, you are doing well. But still, we have to depend on, but absolutely, we don't want to depend on anyone else. Even on myself, how come? If I get sick, and then, of course, I have to go through treatment, but still, I become innocent and helpless. Finally, doctors may say, we have done everything, but we can't do anything. And then, take care of yourself. Or just keep on the teachings of your own religion. That's it, they have to say. Therefore, take refuge in the Buddha, see the world, train your mind to accept the truth of Dhamma, that means, impermanence, and then unsatisfactory, and then I have no control, 100% control over my body or everything. By knowing this truth, of course you have to be active, work harder, right now, respect yourself and others, and then fulfill your thoughts, being virtuous, and then you feel, I'm so happy. Thank you. අවසරයි ස්වාමීන් වහන්සේ කිසිම දෙයකට ඇලී ගැලී නොසිට බුදුදහමේ සඳහන් පරිදි ජීවිතයේ සතුටින් සිටින්නේ කෙසේ ස්වාමීන් වහන්සේ? ජීවිතයේ සතුටින් සිටින්නේ කොහොමද? නොඇලී නොබැඳී නොගැටි. ඒක තමයි කෙටියෙන්ම සඳහන් කළොත්. පුතේ අපේ හිතට පුරුදු නොකළොත් අර මල් පිපුණා වගේම ඒ මල් පර වෙනවා කියලා. පායා හිරු බැසගෙන යනවා කියලා. ජීවිතයට පුරුදු කරන්න ඕනේ. හැම දෙයක්ම හටගත්ත වගේම නැති වෙනවා කියන. මේක තමයි පරම සත්‍යය. අන්න ඒ අවබෝධයෙන් තොරව ලෝකය දකින්න ගියොත් තමයි අපේ සතුට නැති වෙන්නේ. රහන් මහත්මයාණනි මේ අශෘතව පෘථග්ජන හිතවල හැබෑ ස්වභාවය නම් ඕනම දෙයක් ලබා ගන්නකන් තමයි අශෘතව පෘථග්ජන හිත. අබහිත ඕනම දෙයක් ලබා ගන්නකන් තමයි ඔක්කොම දේවල් කරන්නේ. හැබැයි තමා සතු වුණාට පස්සේ දැන් ඇති. මට දැන් අලුත් පෙනුමක්. අලුත් හඬක්, අලුත් ආග්‍රහණයක්, අලුත් රසයක්, අලුත් ස්පර්ශයක්, අලුත් සිතුවිලි. දැන් සමහර ඇත්තෝ අපි හිතමු අඳින්න නැතුව නෙමෙයි ඇඳුම් පැළඳුම් ගන්නෙ. සමහරට ගෙදර අල්මාරිය හරි ක්ලොසට් එක හරි අරලා බැලුවොත් එහෙම 100 ගණන් තියෙන්නත් පුළුවන්. සපත්තු සෙරෙප්පු මම කියන්නේ නැති බැරි අය ගැනම නෙමෙයි. වැඩි පිරිසක් ළඟ Tamanට අවශ්‍ය දේමද මේ කරන්නේ. හිත පුරවන්න හදන. සමහරුන්ගේ කුස පිරුණත් හිත පිරෙන්නේ නැහැනේ. කුස පිල්ල තිබුණත් අතට හරි මොන හරි අරගෙන යන්න තමයි ඔතාගෙන යන්නේ හරි තමයි සමහරට හිතෙන්නේ. ඒ නිසා අශෘතව පෘථග්ජන හිතේ හැටි පුතේ දෙනකන් හොඳයි. දුන්නට පස්සේ කියනවා දැන් ඇති එක වෙනත් පෙනුමක් වෙනත් දෙයක් ඕනේ. ඒ නිසා වැරදි දේවල් කරන්න එපා. ඔය හිතම ඔබ අනිත් පැත්තට ඇදලා දානවා. මගේ තිබිච්ච ගුණවත්කම නැති කරගෙන දැන් වැඩි හිටියෝ නම් මව් පදවිය, පිය පදවිය, විහාය, සත්පුරුෂ හොඳකම මේ ඔක්කොම නැති කරගෙන මම මේක දෙන්න හැදුවේ මේක තමයි මගේ ජීවිතේ සතුටම කියලා. හැබැයි දුන්නට පස්සේ ඒ හිතම දැන් මට කරදර කරනවා. දැන් ඒක ඇති. මට දැන් අලුත් දෙයක් ඕනේ. ඕක ඇති. ඕ නිසානේ ගෙදර කෑම කාලා දැන් ඇතේ කියලා වෙන තැන්වල ඒව හොයාගෙන යන්නේ නිරන්තරයෙන්. ගෙදර සමයට සම්ඩු දබර වෙන්නෙත් ඒක රෙහන් මහත්මයානේ. සමහර අම්මලා තාත්තලාට කියන්නේ අර පිටින් කෑම ටිකක් ලැබුණ දවසේ කාලෙකින් රසට කෑමක් කෑවා කියලා ඇහුවොත් එහෙනම් ඉතින් එහෙම ගිහිල්ලා කෑම කන්නේ කියලා අහන්න ඉඩ තියෙනවා. ඒ අශෘතව පෘථග්ජන ලෝකේ හැටි එහෙමයි. Taman ළඟ තියෙන දේෙන් සතුටු වෙන්න හිත පුරුදු කරලා නැහැ. Taman ළඟ තියෙන දේ වුණත් සතුටෙන් භුක්ති විඳින්න මොකද වෙන දෙයකට යොමු වෙන්න එපා. ඒට හේතුව මේ හිත අභාවිත නම් අභාවිත කියන්නේම හටගත්ත දේ හැම හටගන්න දෙයක් ඒ වගේම නැති වෙනවා කියන සත්‍යයට තේරුම් අරගෙන ඔබ ලැබුණු දේත් එක්ක සංසිඳුණු මනසෙන් ඒක භුක්ති විඳින. මොකද මේ ඇවිදිනා වැසිකිළියක් එක්ක නෙමෙයි. ඒ මොකක්ද ඒ කිව්වේ පුතේ?
මේ දෙසස් කුණපයන්ගෙන් පිරිපුන් ඇවිදිනා වැසිකිළියක් බඳු ශරීරයක් එක තමයි ඔක්කොම පරිහරණය කරන්නේ. ඉන් තවත් මොන ලෝකයක්ද? එහෙමනම් ඒකත් එක්ක ඔබ සතුට කියන තැන ඇස් දෙකෙන් කන් දෙකෙන් හොයනවා නම් මේ සමාජයේ පිළිගත්ත ධර්මයෙන් උගන්වන පෞලිනුත් අපිට එපා කියපු රහස්‍ය පව් කරගෙන වැරදි කරගෙන මේ දේවල් ඔබම හිතා බලන්න. ඒ දේවල් කිරීමෙන් ඔබ ඔය කියන මට නින්දයයි ඔළුවේ මල් පිපුණා කියන කෙනෙක් කන්නේ. ඔය හිතම තමයි ඊට පස්සේ කියන්නේ මට ඒක ඇති. දැන් තවත් දෙයක් අලුතෙන් ඕන කියලා කවදාවත් සතුට වෙන්නේ නැහැ. අර මුලින් සඳහන් කළා වගේ මහා සාගරයට කොයිතරම් ජලය වැටුණත් සෑහීමක් නැහැ වගේ. මොනතරම් ගින්දරට දර කපල දැම්මත් සෑහීමක් නැහැ වගේ. මේ හිත අභාවිත හිතක් හැටියට නම් සතුට කරන්න ලැබෙන්නේ නැහැ. මරණ මංචකයේ දැහුවත් දැන් ඔක්කොම හරිද කියලා තව තියෙනවා කියලා කියන්න ඉඩ තියෙනවා. මේ සත්‍යයට එන්න පුතේ. අන්න එතන ඔබ හැමදාම සතුටින් ඒකනේ කියන්නේ. මොනෝ නැතුණත් කමන්නේ මට හැමදාම සතුටින් ඉන්න තියෙනවා නම් කියලා. ඒක තමයි. ඒකට මේ ධර්මය මුහු කරගත්තොත් හැමදාම සතුට කියන එක හුස්ම ටික තියෙනකම් හැබෑම සතුට මරණින් මතු පවා බුදුදහමට අනුව සුගතියක් ලබන්න පුළුවන්. සතර පහ ඉපදෙන්නේ නැතුව. Venerable Sir, in our life we engage in various kind of curricular activities. Like if we take a competition, there are some people who has a strong will or who are strongly attached that they want to definitely win or get the award. So sometimes at that moment to get it done, they might bribe people or do things that are not allowed to be done. So when we happen to see them, we get a very bad feeling and we feel like if they can do those type of things, why can't we? So Venerable Swaminathan, my question is, at a time like that, how can we work without getting our mind distracted? Of course, Dua. You have to touch your heart and then be honest. As we discuss on this Dhamma discussion, already we explained clearly, anytime we may leave this world, keeping everything behind. Even when you get sick, I would like to wish you to be healthy. Anyway, everybody to be healthy by the blessings of the Buddha, Dhamma and Sangha. But when we get sick, of course, when we take medicine, just we have to have a strong feelings of our honesty. I have not done anything wrong, right? Even for my success or even my future. Why we are going to do that kind of things? I mean, following, briberies and then whatever. Why we are going to do that? Of course, there are some stories when we talk about this ordinary society. Mr. Rehan, sometimes parents are, practicing bribery and things because after they are finding a school, their children. There are so many things and stories around just going on. But still, we are talking about the truth. We are talking about the real truth of the Buddha's teachings. Therefore, we have to be honest. Of course, you have to work your best. Sometimes people might say, of course, just you have to compete each other. Of course, you have to compete each other, but with your talents. Not kind of, practicing, giving bribes or whatever things. It's not right. At least after you have done something, whatever that you got, but still you feel, I'm all right. I did not violate any rules. This is of course, my win. This is my trophy. This is my success. And then you have to go with that. Otherwise, they might have different views. This is what we are supposed to do. Otherwise, we can't survive on this earth. People might say, but still, you have to have your own feelings because you have to have all kinds of responsibilities within this life, also after this life. At that time, no any kind of success or whatever what we are talking about while competing each other. After death, sometimes we may reborn one of hells because of these evil thoughts. We have to think about that and then be honest, work your best, and then compete each other, being honest with your talents, and then you can be happy. You don't want to pass your responsibilities, so you don't want to pass your whole life to others' hand. You have to tackle with your own feelings, and then you can get success. එහේ අපේ හවුතුනේ. අපි සූදානම් තවදුරටත් කතා බහ කරන්න මේ ධර්ම කාරණා පිළිබඳව මේ විරාමයෙන් පස්සේ. ඔබ නැවතත් නිවෙන තුරුණු සිත් වැඩසටහනත් එක්ක බත්තරමුල්ල සිරි සුදසරාරාම සදහම් සෙනසුනේහි ප්‍රධාන අනුශාසක ආචාර්ය පූජ්‍ය මිරිසේ ධම්මික ස්වාමින් වහන්සේත් එක්ක තමයි අපි ධර්ම කරුණු සාකච්ඡා කරමින් සිටින්නේ. ලෝකයේ දකින්න එනමුත් නොඇලෙන්න කියන මාතෘකාව
හරහා තමයි අපි මේ දහම් කරුණු සාකච්ඡා කරමින් සිටින්නේ. තවත් ප්‍රශ්නයක් තියෙනවා. අපි ප්‍රශ්නයකට යොමු වෙන්න සූදානම් වෙන්නේ මේ සදහම් සෙනසුනේහි දහම් අධ්‍යාපනය හමාරලා දැන් මේ වෙනකොට නීති ශිෂ්‍යාවක් විදිහට තමන්ගේ උසස් අධ්‍යාපනය හදාරන තරුණියක් අපිත් එක්ක සූදානම්. මේ ප්‍රශ්නය අපේ ස්වාමීන් වහන්සේගෙන් විමසන්නට ඔබේ අවස්ථාව. අවසරයි ස්වාමීන් වහන්සේ. ස්වාමීන් වහන්සේ මගේ ගැටලුව තමයි අපි දැන් තරුණ අවධිය ගත කරන කෙනෙක් විදියට අපි අපේ අනාගතය සැලසුම් කරනවා තෘප්තිමත් ලෞකික ජීවිතයක් ගත කරන්න පුළුවන් වෙන විදියට. දැන් උදාහරණයක් විදියට කිව්වොත් අපි හොඳ අධ්‍යාපනයක් ලබනවා හොඳ රැකියාවක් කරන්න. ඊට පස්සේ අපි හොඳ පෞල් ජීවිතයක් ගත කරන්න බලාපොරොත්තු වෙනවා. ඉතින් අපි අපේ අනාගතය සැලසුම් කරන්නේ ওই විදියට ගොඩක් ඇලීම් ඇති වෙන විදියට. නමුත් ලෞකික ජීවිතයක් ගත කරන කෙනෙක් විදියට අපි ලෝකය දකින්නේ ඒ වගේ දෘෂ්ටි කෝණයකින්. ඉතින් ස්වාමීන් වහන්සේ මේ විදියට අනාගතය සැලසුම් කිරීම වරදක්ද? එමත් නැත්නම් ඇලීම් අඩු වෙන විදියට. නමුත් තෘප්තිමත් ලෞකික ජීවිතයක් ගත කරන්න පුළුවන් වෙන විදියට අපිට අනාගතය සැලසුම් කරන්න පුළුවන්ද? කෙටියෙන්ම උත්තරයක් දුන්නොත් කවින් දෙතුව පුළුවනි. දහමේ දහම් කොටසක් මතක් කරන්න කැමතියි. ආයන්තින් නාබි නන්දති පක්කමන්තින් නොසචති. එන්නේ දැක සතුටු නොවෙන්නත් බැහැර යන්නේ දැක ශෝක නොකරන්නත් ඔබ ඔබේ හිත පුරුදු කොට තියන්න කියන එකයි. දැන් මේක එකපාරට ඇහෙන්නේ එන්නේ දැක සතුටු වෙන්න එපා. ඒ කියන්නේ අපේ ඇසට රූප කන්ට ශබ්ද වශයෙන් නැත්තම් කවින්දේ අහපු වගේ හොඳට ඉගෙනගෙන හොඳ පෞල් ජීවිතයක් ගේ දොර හදාගෙන හොඳින් ජීවත් වෙන්න මේව නේද අපේ ලෝකය. අපි මේ මුල ඉඳලම ප්‍රාර්ථනා කරන්නේ. ඉස්සෙල්ලම හිතන්නේ පහ සමත් වෙන්න ඕනේ ශිෂ්‍යත්වයේ. ඊළඟට O level, ඊළඟට A level, ඊළඟට විශ්වවිද්‍යාල, කොහොම හරි උපාධිය. ඊට රස්සාව. එතන ඉවරද? ඊට පස්සේ උසස් වීම. මේකේ කෙලවරක් නැති ගමනක් අවසානයේ. ඒ එක පැත්තක්. එතකොට දැන් අසන ලද ප්‍රශ්නය වගේ ඔබ ජීවිතයේ සතුටින් දකින්න නම් අර මුලින් සඳහන් කළා වගේ එන්නේ දැක සතුටු නොවෙන්නත් බැහැර යන්නේ දෙක ශෝක නොකරන. මේක ගැඹුරින් දකින්න ඕන. ඒක තමයි අපි මේ බෞද්ධ දහම තුලින් දර්ශනය තුලින් තේරුම් ගන්න ඕනේ. එන්නේ දැක සතුටු වෙන්න එපා කියන්නේ සතුටු වෙන්න එපා පිළිගන්න එපා කියන්නේ නෙමෙයි. ඔබ සුදුසු අය මුණ ගැහෙන්න ඕනේ. ඔබ එය පිළිගන්න ඕනේ. ඔබ ජීවත් වෙන්න ඕනේ. එහෙත් හැම හමුවීමකම තියෙන්නේ මොකද්ද? වෙන්වීම. අටලෝ දහමෙන් කම්පා නොවීම කියන උතන ඇතුළත. ඒකත් එහෙම තමයි. අටලෝ දහමෙන් කම්පා නොවෙනවා කියන්නේ ලාභ අලාභ දෙක කෙරෙහිම සමහිතක් පවත්වා ගන්න කියන එකයි. ලාභේන උන්නතෝ ලෝකෝ අලාභේනච ඕනතෝ සාමාන්‍ය පුද්ගලයෝ අරමුණු ඉටු කරගන්නකොට ලාභේදී උදන් වෙනවා අලාභේදී කෑ ගහලා අඬනවා කම්පා වෙනවා. සමසිතක් ඇති කරගන්න ඒකට නේ පුතේ දුවේ දහමක් ඕන කරන්නේ. නැත්නම් අයාලේ යනවා නම් මේ තරම් මහන්සි වෙන දහමක් ඕන කියන එකක් ඕන වෙන්නේ නැහැ නේ. පහසුවෙන්ම හැමදේම හිතට හිතන දේ දෙනවා නම් ඒකට අපි මේ කියන දහම කියන වචනේ කියන්න අවශ්‍ය නැහැ. දහමක් ඕනේ හැබැයි දේ පෙන්නම් කරන්න. බුදු දහම පෙන්නම් කරන්නේ මේක හරියට අනුසෝතගාමී වෙනවා කියලා කියන්නේ දැන් වතුර ගලාගෙන යන පැත්තටම තල්ලු වෙලා යනවා. හැබැයි පටිසෝතගාමී කියන්නේ රළ පහරට විරුද්ධව හරි Tamanට ඕන දෙයට යහපත වෙනුවෙන් ඒ පීනා යාමේ හැකියාවක් තිබෙන්න ඕන. නිසා ලෝකේ හරියට දකින්න, නිසිලෙස දකින්න පුළුවන්කම ලැබෙන්න ඕනේ. අපි සරණ යන බුදුරජාන් වහන්සේ සාර අසංකේය කල්පලක්ෂයක් දානාදී පාරමී ධර්ම සම්පූර්ණ කළ ආර්ය පරිශ්‍රණේ ප්‍රතිඵලයක් අපිට පෙන්වුම් කළේ. ඒ ප්‍රතිඵලයක් අනුව තමයි අපි අත්හදා බලන්නේ. හැබැයි උන්වහන්සේ මේක අපිට අර ඉංග්‍රීසියෙන් කියව ග්‍රාන්ට් කරනවා වගේ නෙමෙයි. නිකන් ඔන්න මං අතට දුන්න බන්දේසියම තියලා අරගෙන යන්න කියනව නෙමෙයි. මේකයි හැබැයි මාර්ගය you can see the light end of the tunnel කියනවා වගේ. ඒ tunnel එක කෙලවර ඔබට light එකක් පේනවා. දැන් අරමුණක් තියෙනවා යන්න. ඒ වගේ භාග්‍යතුන් වහන්සේගේ දහම පේන්න තියෙනවා. ඒ සත්‍යයත් එක්ක ඔබට යන්න පුළුවන්. එතකොට අවබෝධයෙන් යුක්තව ඔබ අපි ඉහත සඳහන් කළා ඔබේ ඉගෙනීම. දැන් මේ දරුවෝ මොනවද ඉගෙන ගත්තේ ඉගෙන ගන්න කියන එක මම දන්නවා. පුතේ මම කොළඹ ඩීඑස් නායක විද්‍යාල අවුරුදු කීපයක් උගන්ලා 7000ක් එක්ක. මම විදේශීය විශ්වවිද්‍යාලවල ඉගෙනගෙන තියෙන උගන්වලා තියෙනවා විවිධ ජාතීන්ට. ඒ අනුව ඒ අයගේ අභිමතාර්ථ ලෝකේ පාට මිනිස්යන්ගේ පාට සුදු කළු දුඹුරුණ සම්මතේ හැබැයි සිතුවිලි පටන් ගන්න එක වගේම මේ ප්‍රශ්න වගේම තමයි. අපේ බලාපොරොත්තු අනාගතේ ඉගෙනගෙන රැකියාවක්, ගෙදර, පෞල් ජීවිතය මේව කියන එක තමයි. ඒ වෙපා කියන කොතනකවත් බුදුදහම කියලා තියෙනවද? සිගාලවද සූත්‍රය කියලා බලන්න. මොනතරම් ඊටාම ප්‍රසන්නව දෙමව්පියෝ දරුවෝ සාමි භාර්යාව වශයෙන් උගන්වනකොට රෙහන් මහත්මයාණනි ස්වාමියා බිරිඳට ස්වාමියට කියනවා ඉස්සරිය බොස්සක් ගේන අලංකාරා අනුපදානේන. ඔබගේ ධනය දෙන්න අවබෝධයෙන් අවංකවත් ඒව පරිහරණය කරගන්න. තමා සතු දේ ස්වාමි දියණියටත් ආධ්‍යාත්මික වගකීම දෙන්න. අලංකාරානුපදානේන. ඇඳුමෙන් පැළඳුමින් සලකන්න.
ඇඳුමෙන් පැළඳුමෙන් ආභරණයෙන් සලකන්න තමන්ගේ ස්වාමි දියණිය. දැන් මෙතකොට මේ අනිච්ච උගන්වපු දහමක ඇයි මේ දේ කියන්නේ? ඔබ අකර්මණ්‍ය කළා තියනවද? නෑ. ඔබේ ජීවිතේ සුවපත් කරනවා, සතුටු කරනවා. හැබැයි යථාර්ථය ඔය මොනතරම් කවාපුවා නහවා පිරිසුදු කරමින් හැඩ බැලුවත් එක කරන්න. එහෙත් තණ්හා මද මානෙන් අත්ුක්කංශන පරවම්බන තමන් උසස් කළ අනිත් අය පහත් කළ හැසිරෙන්න එපා. මොකද ඔය ශරීරය තව ටික වෙලාවක අපි ඕනම කෙනෙකුගේ රෝගයක් ඇති වුණොත් හැම සුවපත් වේවා. මේ ළඟදී කොරෝනා වලට පස්සේ ඇති වුණු එක මොකද්ද? මංකි ෆොක්ස්. මතකයිනේ? ඇඟිලි අත් පෙන්නලා සෞඛ්‍යංශ පෙන්වුව නේද? මොකද්ද වෙන්නේ කියලා. ඒක තමයි ජීවිතයේ යථාර්ථය. ඒ මුහුණට මොකක් වෙයිද? කාගවත් හිතරි දෙන්න එපා. මේක තමයි යථාර්ථය. ඒ නිසා ඔබ ඔබේ ජීවිතේ තෑ ගන්න. ඔබ යහපත් වූ දෙයක් කරන්න. හැබැයි තමන් උසස් කළ අනිත් අය පහත් කළ තණ්හා මද මාන ආදියෙන් ඒ වගේම සොරකම් ප්‍රාණඝාත අනුන්ගේ දේවල් උදුර ගමින් වංචා කරමින් මොනවද මේ කරන්නේ කියලා අවසානයේ තමන්ම අහනවනේ මොකටද මේ දේවල් ඔක්කොම ගත්තා? අනුන්ගේ දේවල් උදුර කරගෙන වංචා කරගෙන මේව කළා තට්ටු පිට මාලිගාවක් හදාගත්තත් එක පඩියක්වත් නැග ගන්න බැරි වෙන රෝගවල මන් නම් කියන්නේ රෝගයක් හැදුනොත් ඇඳේ තිබ්බට පස්සේ අනිත් පැත්තටවත් හැරෙන්න බැරි තැනට ආවොත් දැන් මොකද හිතෙන්නේ? ගිනි ගත්ත හදකින් මේ ජීවිතේ නිරේ වගේ පිච්චෙන වගේ දැනුණත් අන්න ඒකෙපා කියන්නේ පුතේ දුවේ මේ සඳහන් කරන ලෝකයේ දකින්න ඉගෙන ගන්න රැකියාව අනාගතයේ සැලසුම් කරන එහෙත් සම්බාධෝ ගරාවාසෝ ගෘහස්ත ජීවිතය තුළ සම්බාධ බොහොමයි ළමයි අපිට ලැබෙනවා කියන්නේ එපා කියන එක නෙමෙයි. හැබැයි දැනගන්න ජීවිතේ යථාර්ථය කොහොමද? ලෙඩ දුක් කියන ඔබ උදේ පාන්දර පටන් ගන්න බොහෝ කෙනෙක් ගෙදර මාර යුද්ධයක් වගේ කියලා පටන් ගන්නෙ ඔබ ඔය කතාවම කියන්නේ. අන්න එතනින් බැහැර වෙන්න මේ දහමත් එක නැගී හිටියොත් ඔබ අනාගත ජීවිතයට සැලසුම් කරන කටයුතු කරන්න. නමුත් යථාර්ථය කුමක්ද? හටගත්ත වගේම නැති වෙන ලුවක් තුල සති සම්පජඤ්ඤය මේ අවබෝධයෙන් කටයුතු කරනකොට ඔබ නිවැරදි තැනක සතුටින් ජීවිතය පාත්තනවා. දැන් ඔබට දැනෙන්න ඕන නේද? ඔබ අකර්මණ්‍ය කරන්නේ නැහැ. තව තවත් මනසින් සතුටින් හැබැයි සතුටින් කර්මණ්‍ය වෙනවා කියන එක මොනෝ නැතුණත් මගේ හිත පිරීලා කියන සන්තුෂ්ටිය ලෞකික ලෝකෝත්තර වශයෙන් සියල්ල අත්හැරෙනවා කියන අවබෝධය මා දැකලා මගේ හිත තුළ පස්සද්ධියක් සංසිඳීමක් දැන් තිබෙනවා කියන එක දැනෙන්න ඕනේ. මේක අවබෝධ කරගන්න ඕනේ. ඔය තරුණ කාලෙත් එක්කම තමයි. හිතත් හයියයි, ගතත් හයියයි. පහසුයි අවබෝධ කරගන්න. Yes, Swamin Wahanse, according to Lord Buddha's preaching, everything is impermanent. Within that small period of time, how could we enjoy our life without being addicted to it? Without being addicted to what? Attachment for that enjoyment. Okay. We are not saying you are not supposed to attach to anything. Of course, you have to attach to anything, but knowing the real truth of this life. There is suffering. Though I am using this word suffering, but still the proper word should be unsatisfactory. Right? Therefore, there is suffering. Birth is suffering. Sickness is suffering. Old age is suffering. Death is suffering. Associating with unfriendly people is suffering. Leaving loved ones is suffering. Not getting what we want is suffering. Finally, this whole body, or five khandhas, or five types of aggregates or elements are suffering. That means everything is impermanent. Transient are all component things. Therefore, you have conventionally you have to attach to the things. For example, between parents and you, just you have to say, I love you, my mother. I love you, my papachi or dad or father. That's all right. Sometimes parents would say, I never leave you. You are an apple in my eyes. You are the real property or wealth in my life. I like you very much. Even I am ready to sacrifice my whole life. That's all right. But according to Dhamma, teachings of the Buddha, just you have to train with non-attachment. It's not detachment. Detachment means completely you are going to cut it off. But when we talk about non-attachment, conventionally you are attached to people or the things. But with understanding, you are not attaching by saying, or is having a permanent entity. I can't live with you, without you. I can't live without you. If it is yes, definitely I'm going to destroy my whole life. I don't know how to manage my life. I don't know how to face for my future without you.
So that's why we are asking you just to train non-attachment. But still you are attached to them. You would say, my parents, my father or my mother, I need you. I'll be there all the time, always. Please be with me all the time for my happiness, also for my pains and sorrow in a way, sometimes. But still I know. I have trained to my mind to accept the truth of, departure. Every meetings end in departure. Any time it may happen to our life. That means non-attachment. So you can continue your life with happiness. It's very important in our life. හේ අපි හැමතුනේ බුදුරජාණන් වහන්සේ වරක දේශනා කරලා තියෙන උපමාවක් මේ පිඹුර වගේ සතුන්ටටත් වඩා මිනිස්සු හුඟක් වෙලාවට සමහර අවස්ථාවලදී භයානකයි කියලා. පිඹුර වගේ සතෙක් එක වෙලාවකට එක ගොදුරක් විතරයි අල්ලගන්නේ. හැබැයි මිනිස්සු කොයිතරම්නම් දේවල් ප්‍රමාණයක් එකවරකදී අල්ලගන්නවද කියන කාරණේ උන්වහන්සේ දේශනා කරලා තියෙනවා. ඔබත් ඒක කල්පනා කරලා බලන්න. අපේ ස්වාමීන් වහන්සේ අද දේශනා කරේ ලෝකේ අපි දකිමු. හැබැයි ඒකේ නොඇලී ඉන්නේ කියන කොහොමද කියන කාරණේ නොඇලී සිටීමේ වැදගත්කම මොකක්ද කියන කාරණේ සම්බන්ධව තමයි අපි අද සාකච්ඡා කරේ. අපි එහෙනම් ලබන පොහොය දිනේදීත් හැමෙම නිවෙන තුරුණු සිත් වැඩසටහනත් එක්ක අපි බොහොම නමස්කාර පූර්වක අද දිනේදී ආරාධනා කර සිටියේ බත්තරමුල්ල සිරි සුදස්සනාරාම සදහම් සෙනසුනේහි ප්‍රධාන අනුශාසක ආචාර්ය පූජ්‍ය මිරිසේ ධම්මික ස්වාමීන් වහන්සේට තමයි අපි බොහොම නමස්කාර පූර්වක ආරාධනා කර සිටියේ. තිරුවන් සරණයි අපේ හාමුදුරුවනේ. ඒ වගේම තමයි බත්තරමුල්ල සිරි සුදස්සනාරාම සදහම් සෙනසුනේ දහම් පාසලෙහි සිංහල මාධ්‍යෙන් වගේම ඉංග්‍රීසි මාධ්‍යෙන් කියන භාෂාවන් දෙකේම මාධ්‍යයන් දෙකේම දහම් පාසල් පැවැත්වෙනවා. ඒ දහම් පාසලෙහි අධ්‍යාපනය හදාරමින් සිටින වගේම හදාරලා මේ වෙනකොට උසස් අධ්‍යාපනය පවා හදාරමින් සිටින දරුවන් දැරිවියන් වගේම තරුණියන් අපි සම්බන්ධ කරගත්ත අද දිනේදී මේ ධර්ම සාකච්ඡාවත් එක්ක ඔබ හැම කෙනෙක්ටමත් බොහොමත්ම ස්තුතිවන්ත වෙනවා. එහෙනම් ආයමත් මම ආරාධනා කරනවා ඔබ හැම කෙනෙක්ටම ලබන පොහොය දිනේදීත් අපි හමු වෙමු. අපේ ධර්මානුකූලව ජීවිතය අපි සරලව කොහොමද විසඳ ගනිමින් මේ බුදුරජාණන් වහන්සේ දේශනා කරලා තියෙන උත්තරීතර නිර්මල දහම හමුවේ අපේ ජීවිතේ සාක්ෂාත් කරගන්නේ සාර්ථක කරගන්නේ කොහොමද කියන කාරණේ පිළිබඳව අපි සාකච්ඡා කරමු. තෙරුවන් සරණයි.